කොහොමද ඔයාලට ආදරෙන් පිළිගන්නවා කුකින් කැබින් YouTube channel එකට. ඔන්න අදත් තවත් රසවත් වීඩියෝ එකක් අරගෙන අවිල්ලා තියෙනවා. ටී ටයිම් එකට ඉක්මනින්ම හදාගන්න පුළුවන් potato cheese ball. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ, මොනවාද මම මේකට අරගෙන තියෙන අමුද්‍රව්‍ය කියලා. මම මෙතන තම්බල පොඩි කරගත්ත අල අරගෙන තියෙනවා. තලාගත්ත ඉඟුරු සුදු ලුණු අරගෙන තියෙනවා. පොඩිවට කපාගත්ත බීලුණු අරගෙන තියෙනවා. පොඩිවට කපාගත්ත ග්‍රීන් චිලි අරගෙන තියෙනවා. මොසරෙල්ලා චීස් අරන් තියෙනවා. ග්‍රේට් කරලා තමයි අරගෙන තියෙන්නේ. පාන් කුඩු අරගෙන තියෙනවා. මූලික වශයෙන් මේ ටික තමයි ඕන වෙන්නේ. ඊට පස්සේ මම අර පොඩි කරගත්ත අල එකටම ලුණු කුඩු, මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු, කහ කුඩු ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ corn flour මේකට එකතු කරගන්නවා. corn පිටි ටික මේකට එකතු කරගත්තට පස්සේ මම අර මුලින් ගත්ත අමුද්‍රව්‍ය ටිකත් මේකටම එකතු කරගන්නවා. ඉතින් ගෙදර පොඩි අය ඉන්නෝ නම් green chili එකතු කරන්න එපා. ඒ වෙනුවට පොඩ්ඩක් කෑලි මිරිස් පොඩ්ඩක් වගේ ඔයාට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ චීස් ටිකත් මම මේකටම එකතු කරගන්නවා. ඊට පස්සේ පාන් කුඩු ටිකකුත් මම මේකටම දාගන්නවා. මම මේ ගත්ත ප්‍රමාණයන් ටික description box එකේ දාලා තියෙනවා, ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ ටික හොඳට කලවම් කරගන්නවා. බෝල් හදාගන්න පුළුවන් පදම එනකම් මේ ටික හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ පුංචි බෝල හදා ගන්නවා. ගොඩාක් ලොකුවට නෙවෙයි. අපි අර වෙනද කට්ලට් හදන්නේ ඒ ප්‍රමාණය ලොකුවට ගන්න එපා. ඊට වඩා ගොඩක් පුංචිවට තමයි මෙන්න මේ විදියට බෝල හදා ගන්න ඕනේ. මේ තියෙන්නේ මම හදාගත්ත බෝල ටික. ඊට පස්සේ මම මේ බෝල ටික පිටි දවටනයක දාලා මේ ටික බිස්කට් කුඩු එකත් එක්ක දවට ගන්න යන්නේ. බිත්තර සාරු වෙනුවට තමයි මම මේ පිටි වතුර දාලා මේ ටික කලවම් කරලා හොඳට අපි හදාගත්ත බෝල ටික එකින් එකට මේකේ දවටලා බිස්කට් කුඩු එකේ මම ඊට පස්සේ දවට ගන්නවා. ඊට පස්සේ මම මේ ටික බැද ගන්නවා. මේක ගැඹුරු තෙලේම බැද ගන්න ඕනේ නැහැ. තෙල් පොඩි ප්‍රමාණයක් ඇති. මෙන්න මේ වගේ කලයකට ආවට පස්සේ, මේ වගේ golden brown කලයකට ආවට පස්සේ මේ ටික මම ලිපෙන් අරගන්නවා. ඉතින් මේක හොඳ crispy ගතියට සුවඳට රසට තියෙනවා. මේ තියෙන මම හදාගත්ත අල චීස් බෝල ටික. ඉතින් ඔයාලා ටී ටයිම් එකට හදලා බලන්න. හරිම රසයි. පොඩියට හදලා දෙන්න පුළුවන්. ඉතින් තාමත් ඔයා කුකින් කැබින් YouTube channel එක subscribe කරලා නැත්නම් විතර subscribe කරගෙන යන්න. වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. ආයෙම රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනින් එන්න.